එහෙම දෙනවා. ඒ අපි උඹ බං මේ මොනවාද ගිව් අවේ එකට සෙට් එකක් ගැම්මට අපි 2K වලදී ඔයා මේ දාවේ මේ ඇකවුන්ට් එකේ ඉඳලා එක්කෙනා. ඈ? මේ අසන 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 අතනට මෙතනද මේ ඇකවුන්ට් එක ඉල්ලන්නේ? ඌ වගේනේ. කතා කරන්න ඕනේ. කතා කරන්න ඕනේ. Stop it. Get some help. කතා කරලා ඔව් කියලා හරි මැසේජ් එකක් හරි දාන්න. ආ බං උඹට සුපිරි කොන්ටැක්ට් එකක් දෙන්නම්. එතනින් උඹට ඇකවුන්ට් එකක් නෙමෙයි මචං. උඹට ඇකවුන්ට් ගොඩක් ගන්න. මෙහෙමයි කරන්න තියෙන. අහපන්කො. අපි අතර ඕවා නෑ උඹලත් කොල්ලෝ අපිත් කොල්ලෝ අපි මචං මේ සිරා මචං සිරා සිද්ධි කියන්නේ හරිද? ඇකවුන්ට් සේලර් කෙනෙක් ඉන්නවා මචං සදා කියලා. හරිද? ආ නෑ ඌ නෙමෙයිලු. නෑ නෑ මේ ඌ කිව්වේ ඕලුනේ. සදා කියලා ඇකවුන්ට් සේලර් කෙනෙක් ඉන්නවා මචං. මචං ඌ ඇකවුන්ට් දෙන්නේ සල්ලි වලට නෙමෙයි. ඇහුණද? උඹට කරන්න තියෙන පොඩි පුක් පේමන්ට් එකක් කරන එක. උඹට ඇකවුන්ට් එකක් ගත්ත හැකි මචං ඕන විදියකට. උඹ කියන්නේ මොඩරේටර් පාරක් වුණත් ගහලා ගත්ත හැකි මචං පුක් පේමන්ට් එක. උඹ පුක් පේමන්ට් එකේ මචං උඹ දෙන විදිහට මචං උඹ උඹ කස්ටමර්ට සලකන විදිහට මචං ඔයා ඔයාට දෙනවා. උඹට පුළුවන් මචං උඹ අරමුණු කරගන්න, උඹ අධිෂ්ඨාන කරගන්න දවසට 5000 නෙමෙයි දවසට 15000 දවසට පුක් පේමන්ට් තුන ගාන හිතපන්. උඹ උදේ දවල් රෑ තුන ගාන හිතපන්. උඹ කාමරේ බිත්තිය ගහගෙන උඹ ගන්න මේ අලවපන්, උඹ ID එකක් ගහපන්, උඹ හැමදාම බලපන් උඹ ගන්න යන ඇකවුන්ට් එක. උඹ බල බල පුක් පේමන්ට් කරපන්. උඹ දවසට පුක් පේමන්ට් තුන ගාන කරොත් උඹ 15 ගාන උඹ දවස් 30 මචං උඹට හම්බ වෙනවා කෝටි එකහමාරක්. උඹට පුළුවන් ඒ කෝටි එකහමාර ඇකවුන්ට් එකක් ගන්න. උඹ ආන් එදාට කියපන් මම ගත්ත පුක් පේමන්ට් කරලා ඇකවුන්ට් එකක් කියලා..